දැන් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් integer main. දැන් එතකොට ඔයාලට පේනවා අපේ main function එකකට return type එකක් තියෙනවා. එයාගේ integer කියන එක තමයි return type එක වෙන්නේ. parameters මොන හරි තියෙනවද කියලා බැලුවොත් වරහන් දෙක ඇතුලේ මොකුත් දාලා නැත්තම් no parameters මොකුත් නැහැ. එතකොට හිස්ස තමයි තියෙන්නේ. parameter මොන හරි තියෙනවා නම් මේ වරහන් දෙක ඇතුලේ මොන හරි දාලා තියෙනවා. එහෙම මොකුත් බලා ගන්න වෙන්නේ නැහැ. හරි. දැන් අපි ෆන්ක්ෂන් එකක් හදනවා කිව්වේ. එහෙනම් අපි ඉස්සරවම ෆන්ක්ෂන් එකේ ඩෙක්ලරේෂන් එක දාගෙන ඉන්න ඕනේ. මම හදා ගන්න ඉස්සරවම ෆන්ක්ෂන් එකේ ඩෙක්ලරේෂන් එක ඩේටා ටයිප් එකනේ ඉස්සරම දාන්න ඕනේ. ඩේටා ටයිප් එක දානවා integer my fun කියලා මම දා ගන්නවා. වරහන් මොකොත් ඒ කියන්නේ වරහන් ඇතුලේ මොකුත් මම දාගන්නේ නැහැ. වරහන් දෙක විතරයි මේ විදිහට දාගන්නේ. අවසානයේට ඔන්න මම සෙමිකෝලන් එකක් දාගත්තා. මේක ඇවිල්ලා මේකට තමයි කියන්නේ ෆන්ක්ෂන් ඩෙක්ලරේෂන් එක කියලා. දැන් ඩෙෆිනිෂන් එක කියන්නේ මෙන්න මෙච්චරයි. integer my fun මේ විදිහට දාලා දැන් ඔයාලට පේනවා මෙතන මම මෙතන integer කියන data type එක දාලා my කියලා my f මේ වගේ මේ ටික type කරපුවා suggest විදිහට මට පෙන්නනවා මම හදපු function එක. ඒ කියන්නේ declaration එක දාපු එක පෙන්නනවා. ඒ කියන්නේ දැන් අපි declaration එකක් දාලා කියලා තියෙනවා ඔන්න මේ වගේ function එකක් මම හදලා තියෙනවා කියලා. ඒ කියන්නේ අපි දැන් declaration එකක් දාලා බලාපොරොත්තු වෙන්නේ මෙච්චරයි. integer x කියලා අපි හදලා අපි පස්සේ value දෙන්නේ මේකට x වලගේ 10යි. එතකොට මෙන්න මේ වගේ process එකක් තමයි මෙතන මේ declaration එකෙන් අපි දාගෙන තියෙන්නේ. integer my fun parenthesis මෙතන function එක declare කරා. මේ තියෙන variable එකේ declare එක. ඊට පස්සේ value එක ආදේශ කරා. function එකේදීත් මේ විදිහටම ඔන්න දාගත්තා. ඊට පස්සේ මෙයාගේ block එක දැම්මා. දැන් මෙයාගේ ඇතුලේ එයාගේ process එක දාන්න පුළුවන්. මේ විදිහට. එතකොට අපි මේ line 6 ඉඳලා line 9 වෙනකන් තමයි මෙන්න මේ විදිහට x සමානයි 10 වගේ values ටික මෙයාගේ pass කරලා තියෙන්නේ. එහෙනම් නැත්නම් පෙන්න ඕනේ දේවල් ටික මොනවද කියලා තියෙන්නේ මේ ටිකේ. හරි. එතකොට මම මේ function එක ඇතුළට දේවල් ටිකක් දාගන්නම්. integer a සමානයි 20යි. එහෙම නැත්නම් user define user ගෙන් value එකක් ගමු අපි integer a b තවත් එකක් දාගමු c. හරි. ඊට පස්සේ input කරගන්නවා ඉස්සරහම printf function එක දාලා message එකක් දාගමු enter values. එහෙම දාගත්තා. scanf specifier d data type එක දාගත්තා comma ampersand mark එක මතක් කරලා දාගත්තා. ඔන්න ඒව ඉස්සෙල්ලා input කරගත්තා. enter value for a වලට අදාළ value එක input කරගත්තා. ඊට පස්සේ b වල value එක input කරනවා මේ විදිහටම. මම මෙතන b කරලා එතනත් b කරනවා. හරි. ඔන්න දැන් a ටයි b ට value දෙක ගත්තා. ඒ ගත්ත value එක ඊට පස්සේ මම කියනවා c සමානයි a ධන b. මොකක් හරි value එකක් අපි අරගෙන ඒ value දෙක එකතු කරා. ඊට පස්සේ නැවත printf addition of a plus b equal එහෙනම් මෙයා මොකද වන්නේ අපි මේ a plus b විතරක් දාගමු. specify d, c. හරි. ඔන්න ඔය විදිහට දුන්නා. දැන් ඔයාලට පේනවා මම මේ my function එක කියන එක මම ෂෝට් කරලා my fun කියලා දාලා. ඒතර my function එක මම මේ විදිහට එයාගේ ඇතුලේ අපි main function එකේ හදනවා වගේම හැදුවා. දැන් වෙනසකට තියෙන්නේ මෙයා අපි හදපු function එක. මේ තියෙන්නේ main එක. main එක වෙනම පාඩුවේ පැත්තක තියෙනවා. දැන් මම කිව්වා අපි function මොනවා හැදුවත් කොහොම හැදුවත් එයාව පාවිච්චි කරනවා නම් එයාට call එකක් දෙන්න ඕන අපි
ඔයා දැන් එන්න ඔයාගේ process එක දැන් තමයි අපිට අවශ්‍ය. එහෙනම් ඒ call එක දෙන්න අපි පාවිච්චි කරන්න ඕන අනිවාර්යෙන් අපේ main function එක. ඒක ඇතුලේ තමයි අපි call කරන එක සිද්ධ කරන්නේ. එහෙනම් අපි call කරන්නේ අපි යාට නමක් දීලා තියෙනවනේ. දැන් අපි identifiers කතා කරා data type and variable කියන පාඩමේදී. ඔයාලා ඉගෙන ගත්ත identifier කියන්නේ මොකද්ද? ඇයි identifier දාලා තියෙන්නේ? එතකොට මේ function එක වෙනම හඳුරගන්න මෙයාට නමක් දීලා තියෙනවා my function කියලා. එතන my function එක තමයි මට ක්‍රියාත්මක වෙන්න ඕනේ. එහෙනම් මෙයාට call එකක් දෙන්නේ මෙයාගේ නමින්. මෙයාගේ නම තමයි my function කියන්නේ. එහෙනම් මෙයාව අපි call කරනවා. call කරන්න කියලා මහ ලොකු දෙයක් කරන්න නෑ අපිට. සරලව තියෙන්නේ my fun මේ විදිහට ගහවා parenthesis දෙක දැම්මා. අවසානයේ semicolon එක දැම්මා. දැන් අපි මෙයා හදද්දි මෙයාගේ වරහන් දෙක ඇතුළේ මුකුත් දාලා නැත්නම් කිසි තැනක මෙයාගේ වරහන් ඇතුළේ මුකුත් දාන්න බෑ. අපි හදන තැනින්ම කියන්න ඕනේ අපි parameters මේකට දානවා නම් parameters දානවා කියලා. ඊට පස්සේ දිගටම පාවිච්චි කරන්න ඕනේ මේ parameters තමයි මෙයාගේ තියෙන්නේ කියලා. එහෙම නැතුව මෙතන දැන් declare කරද්දී parameters මුකුත් දාන්න නැතුව define කරද්දී parameters මුකුත් දාන්න නැතුව මේවා call කරද්දී විතරක් අපිට ඒක ඇතුළේ values pass කරන්න බෑ. හරි. දැනට function declare කරා function declaration definition දැන් function එක call කරා function calling හරි ඔන්න ඔය කොටස් ටික දාගත්තා දැන් අපිට තියෙන්නේ run කරගන්න දැන් අපි run කරගමු හරි ඔන්න මම run කරනවා දැන් ඔයාලට පේනවා මේක run වෙනවා ඒ කියන්නේ main එකේ අපි code එක ගහුවා වගේ ඔන්න දැන් වැඩ කරනවා මේක දැන් අපිට බලා ගන්න වෙන්නේ නැහැ මේක main function එක ඇතුලේ හදලා තියෙන program එකක් නෙවෙයි මේක ඒ විදිහට දැන් මම මෙතන එකක් පෙන්නුවොත් එහෙම මෙතන මේ විදිහට මේක blink වෙවි තියෙනවා දැන් ඔයාලට පුළුවන් main function එක ඇතුලේ තියෙන line ටික බලා ගන්න main function එක ඇතුලේ තියෙන අපි හදපු function එක call කරපු line එක විතරයි ඊට පස්සේ return save එක තියෙනවා එතනින් එහාට අපේ main function එක ඇතුලේ මොකොත් අපිට බලා ගන්න වෙන්නේ නැහැ ඔය විදිහට තියෙනවා දැන් මම මෙතෙන් values දුන්නාට පස්සේ ඒ වලට මම 100ක් දෙනවා ඊට පස්සේ ඔන්න b වලට ඉල්ලනවා b වලට දෙනවා 500 enter කරනවා ඔන්න අපිට එනවා a + b 600යි කියලා ඊට පස්සේ process return program එක exit වෙලා යනවා ඔන්න ඔය විදිහට function එක ඉතාමත් සාර්ථකව වැඩ කරනවා මෙන්න function එක call කරා මෙතන දැන් මම ඔය එක process එකකට අදාළවනේ ඔය call එක ගත්තේ දැන් මම මෙතන තව call එකක් දෙනවා my fun තව පාරක් දෙනවා my fun ඔන්න ඔය විදිහට දුන්නා දැන් බලන්න අපිට මේ ප්‍රෝග්‍රෑම් එකම තුන් පාරක් අපිට ක්‍රියාත්මක කරගන්න ඕන නම් මම මොකද්ද කරේ ෆන්ක්ෂන් එකේ නේම් එක එහෙම නැත්නම් අපි ෆන්ක්ෂන් එක කෝල් කරන එක තුන් පාරක් කෝල් කරගත්තා දැන් ඔන්න රන් වෙනවා ඔන්න ඉස්සරහම පළවෙනි පාර තියෙන ෆන්ක්ෂන් එක තමයි වැඩ කරන්නේ a වලට 100යි b වලට 200යි ඔන්න එනවා 300යි කියලා හරි මෙතන මම නිව් ලයින් එකක් දාලා තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් අපි error එකක් හදාගෙන එමු printf එක දාලා අවසානට නිව් ලයින් එකට යන්න හරි a වල වැලියු එක 100යි b වල වැලියු එක 200යි ඔන්න අපිට එනවා අවුට්පුට් එක a ධන b 300යි ඊට පස්සේ තවත් ගන්නවා වැලියුස් a වල වැලියු එක නැවතත් ඉල්ලනවා 300යි 700යි ඔන්න එනවා 1000යි කියලා 900යි 1500යි ඔන්න අපිට එනවා 2400 කියලා දැන් බලා ගන්න ප්‍රෝග්‍රෑම් එකේ අපි හදපු ෆන්ක්ෂන් එකක් තමයි my function කියන්නේ my function එකේ මම variable තුනක් declare කරා ඊට පස්සේ variable දෙකකට user input ගත්තා c කියන variable එකට මේ දෙන්නගේ addition එක හදලා pass කරා ඊට පස්සේ print එකක් දාගෙන c ගේ a යි b යි ආපු value දෙක එකතුව අපි c හරහා output කරගත්තා දැන් එතකොට main function එකේ අපිට මෙයාව ඕන වෙනවා
අපි හිතමු 100 පාරක් රන් වෙන්න ඕනේ මේ වගේම ඉන්පුට් ගන්න ඒවා. දැන් 100 පාරක් රන් වෙන්න ඕන නම් අපිට my function කියන මේ ෆන්ක්ෂන් එක කෝල් කරන එක 100 පාරක් කතා කරන එක ප්‍රැක්ටිකලි නෑනේ. එතකොට අපිට මේකදී පාවිච්චි කරන්න පුළුවන් අපි කලින් දවසේ ඉගෙන ගත්ත පාඩම. control statement කියන පාඩම අපි පාවිච්චි කරනවා. එහෙනම් ඒකට කරන්න තියෙන්නේ මම for loop එකක් දාගන්න. integer a සමානයි 0යි a කුඩාද 100 semicolon a plus plus මෙයාගේ බ්ලොක් එක. ඊට පස්සේ මට තියෙන්නේ my function මෙයාව කෝල් කරගන්න. දැන් මම මේක රන් කරනවා. a වලට වැලියු එකක් ගන්නවා 1යි b වලට 2යි ඊට පස්සේ එක ගන්නවා 1යි 2යි මම එකම ඉන්පුට් කරගෙන යනවා ලේසියට 1යි 2යි දැන් ඔයාලට පේනවා මේකේ මම දැන් 100 පාරක් මේක එන්ටර් කරනකම් මෙයා මොනවත්වා ලූප් එක රන් වෙනවා. ඒ වගේම අපි හැදුවේ එක ෆන්ක්ෂන් එකයි. ඒ ෆන්ක්ෂන් එකේ මේ කෝඩ් එක reusability කියන එක ඔන්න අපිට බලා ගන්න පුළුවන්. අපි reuse කරනවා 100 පාරක් එක කෝඩ් එකක්. දැන් ඔයාලට පේනවා තේරුම් ගන්න පුළුවන් මේකේ තියෙන advantages මොනවද කියලා. මේ කියලා දුන්න කොටස පැහැදිලිවයි පොඩ්ඩක් අත උස්සන්න. මෙතෙන් එනකන් කතා කරපු දේවල් ටික පැහැදිලිව තේරුම් ගත්තා නම් අත උස්සන්න. කාට හරි ගැටලුවක් තියෙනවා නම් කොතනක හරි අහන්න පුළුවන්. මට මේ කොටස තේරුන්නේ නැහැ කියලා. හරි නේද? ගැටලුවක් නැහැ එතකොට. එතකොට දැන් මේ functions කියන දේවල් වල බය වෙන්න දෙයක් නැහැ. මේකේ ඇති මහලුකු දෙයක් නැහැ. ඔය විදිහට ප්‍රධාන කොටස් තුනයි තියෙන්නේ කිව්වා definition එක, declaration එක සහ calling කරන එක. එතකොට ඒ තුنين තමයි සාමාන්‍යයෙන් අපි function එකක් හදන්නේ. සමහර අවස්ථාවල ඔයාලට declaration එකක් නැතුව definition එක විතරක් තියනවා බලා ගන්නත් පුළුවන්. මේක මම කමෙන්ට් කරලා run කරලා පෙන්නවුවොත් ඒත් මේක හරියට වැඩ කරනවා. දැන් ඔතන අපි හදපු function එක මුලින්මනේ දාලා තියෙන්නේ. දැන් බැරි වෙලා හරි main function එක අපි උඩින් දාලා තිබ්බොත් සමහර වෙලාවට error එකක් එනවා බලා ගන්න පුළුවන්. අපි බලමු මේ වෙලාවේ දැන් මේ error එකක් එනවද කියලා. හරි error එකක් එන්නේ නැහැ. ඒත් සාර්ථකව වැඩ කරනවා. ගැටලුවක් නැහැ. එතකොට මේ විදිහට declaration එකක් දාන එක අනිවාර්යම නැහැ. හැබැයි අපි දේවල් පාවිච්චි කරද්දී ඒ දේවල් හරියට පාවිච්චි කරන්න දැනගෙන ඉන්න ඕනේ. එතකොට ෆන්ක්ෂන් එකක් අපි පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් ඩෙක්ලරේෂන් එක දාගන්න. මොකද ඒක දාගෙන පැහැදිලිව ෆන්ක්ෂන් එක හදාගෙන ඒ දේවල් කරගෙන යන්න. ඩෙෆිනිෂන් එක විතරක් දැම්මත් වැඩ කරනවා. එතකොට භාගයට කෝඩ් කරන්න ඉගෙන ගන්න එපා. කෝඩ් කරන එක හරියට පැහැදිලිව ඒ දේවල් ඉගෙන ගන්න. ඒක නිසා ඩෙක්ලෙයාර් කරන එක අනිවාර්යෙන් ඩෙක්ලෙයාර් කරලා ඊට පස්සේ ප්‍රෝග්‍රෑම් එක ලස්සනට කෝඩ් කරගෙන යන්න. හරි.